පාසල් නාමාවලිය තුළ 869 වෙනි දහම් පාසල බවට පත්වන්නේ ඓතිහාසික හෙයියන්තුඩුව පුරාණ විහාරස්ථ ශ්‍රී පියදස්සි දහම් පාසල. ප්‍රදේශයේ දරුවන්ගේ දහම් දැනුම සුපෝෂණය කරන අතරතුරම ඔවුන්ගේ අධ්‍යාත්මික සුවසහනය සඳහා වැඩපිළිවෙල රැසක් මේ දහම් පාසල මගින් ක්‍රියාත්මක වෙනවා. ඒ දහම් පාසලේ අධ්‍යාපනය හදාරන සිසු දරු දැරියන්ගේ කුසලතා කිහිපයක් වෙත අපි දැන් යමු වෙනවා. කෙලියට කඩක් සගවායා ලුවකු ගෙනේ එලිකොට නැවත දුන් සිරගෙවල් සියයක අවසානයේ පරම්පරා හතරකට පමණ ගුණයන පෝෂණය කළ අපේ දහම් පාසල ශ්‍රී පියදස්සි දහම් පාසලයි. එය හෙයියන්තුඩුව පුරාණ විහාරස්ථානයට අනුබද්ධව පවත්වාගෙන යනවා. ශ්‍රී ලංකාවේ 869 වන දහම් පාසල ලෙස ලියාපදිංචි වී තිබෙන අපේ දහම් පාසල දැනට සිසුන් 500කට පමණ සිප් සතර බෙදා දෙනවා. ඔවුන්ට යමක් කියා දෙන ගුරු මණ්ඩලයේ සාමාජිකයන් 30 දෙනෙකුගෙන් යුතු වෙනවා. ඉගෙනීම් පමණක් නොව විනය සහ ආගම දහමට ලැදියාවක් ඇති කිරීම අපගේ පරමාර්ථය වෙනවා. ක්‍රමවත් පරිපාලනය කරන ඉදිරියට යන අපගේ ධර්ම විද්‍යාලයට නොමද මඟ පෙන්වීම අනුශාසනා ලබා දෙන්නේ වැලමිටියාවේ සිරරත්න අවිදන් නායක මාහිමිපාණන් වහන්සේ. ශාසන රක්ෂක බලමණ්ඩල තරඟවලදී අපේ දහම් පාසල නොකඩවා ප්‍රබල ස්ථානවල රැඳී සිටිනවා. එමෙන්ම සමස්ත ලංකා පළාත් ආදී තරඟවලින්ද අපගේ ධර්ම විද්‍යාලයේ සොයුරි සොයුරියන් ජයග්‍රහණ ලබාගෙන තිබෙනවා. ශ්‍රී පියදස්සි දහම් රැසින් තමන්ගේ ජීවිත ආලෝකමත් කරගත් අජීෂ කැලක්ද සමාජයට දායාද කර තිබෙනවා. ලෝකෙන් වෙලාගත් ගණදුර දුර්ලමින් දහම් කිරණ ලැබේවා යන ප්‍රාර්ථනයත් සමගින් ශ්‍රී පියදස්සි දම් විදුපාතාව දිගුකල් වැජබේවා යන මගේ එකම ප්‍රාර්ථනයයි. දුටු දුටු අයගේ ගත බැති කඳු ලැලි ගලු දසුනකි මීරි දාගැබ බුදු රැසුංගලුවා මේ පන්සරණිවයි සසරේ ගිනි සිලුවා Thank you.
ඉතිහාසය තුළ රාජකීයන්ගේ නොමග අනුග්‍රහයට පත් වුණා වගේම වර්තමානයේ දායක දායිකාවන් රැසකගේ තරුණ තරුණියන් රැසකගේ දායකත්වය මේ විහාරස්ථානයට ලැබෙනවා. එහි වත්මන් කාර්යභාරය අධ්‍යාත්මික සුවසහනය උදෙසා මේ විහාරස්ථානයේ සිදු කෙරෙන කාර්යභාරය පිළිබඳ අදහස් දැක්වීමකටයි දැන් අපේ යොමු වෙන්නේ. අපේ නායක ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරන්න යෙදුණ පරිදි හෙයියන්තුඩු ග්‍රාමයත් හෙයියන්තුඩු පුරාණ විහාරයත් දෙවැනි රාජසිංහ පාලන යුගයෙන් ආරම්භ වී තිබෙනවා. ඒ වගේම ඉන්පසුව මෙම විහාරස්ථානයේ සිටපු නායක ස්වාමීන් වහන්සේලා වරින් වර දායකින් ඇතුළු ගම්වාසීන් සමග ඉතා සහයෝගයෙන් වැඩ කටයුතු කෙරලා තියෙනවා. ඒ වගේම අපි සිහිපත් කරන්න ඕන අනගාරික ධර්මපාලතුමාගේ ගුරු දේවයානන් වන ශ්‍රී දේවමිත්ත නායක ස්වාමීන් වහන්සේගේ උපංගම හෙරියන්තුඩුව එතුමානම් උපන් ඒ ප්‍රදේශය අපි ශ්‍රී දේවමිත්ත ප්‍රදේශ නමින් නම් කරලා තියෙනවා. ඒ ප්‍රදේශයට යන ප්‍රධාන පාර ශ්‍රී දේවමිත්ත මාවත නමින් අපි නම් කරලා තියෙනවා. ඒ වගේම මේ අපේ නායක ස්වාමීන් වහන්සේ 1987 මෙම විහාරස්ථානයේ අධිපතිකමට පත් වුණා. ඒ පත්වීමෙන් පසු ස්වර්ණම යුගයක් මේ හෙයියන්තුඩු පුරාණ විහාරයට ලැබුවා. මුලින්ම ප්‍රධාන බෝධි ප්‍රකාරය සංරක්ෂණය කරලා වැඩ කටයුතු ආරම්භ කළා. ඊට පස්සේ අපිට ඉතාම අවශ්‍ය තිබුණ චෛත්‍ය රාජානන් වහන්සේ ඉදිකිරීමේ වැඩ කටයුතු ආරම්භ කළා. ඉතා කෙටි කාලෙකින් ඒ වැඩ කටයුතු අවසන් කළා. ඉන් පසුව අපි දැනට තියෙන තිබුණ පොඩි විහාර මන්දිරය ඒක වටා දෙමහල් විහාර මන්දිරයක් තනන්න පටන් ගත්තා. ඒ වැඩ කටයුතු 90%ක් පමණ දැන් අවසන් වෙලා තියෙනවා. ප්‍රධාන දායක සභාව ඇතුළු තරුණ බෞද්ධ සමිතිය, කුලංගන සමිතිය, ඒ වගේම ඉරුදෙන දහම් පාසල වාගේ ඒ තියෙන අපේ සෑම සමිතියක්ම ඒකාබද්ධ සෑම වැඩ කටයුත්තක්ම ඉතාම සහයෝගයෙන් අපේ විහාරස්ථානයේ දියුණුවට වැඩ කරනවා. ඒ ගැන මා ඒ හැම කෙනෙකුටම සභාපති වශයෙන් පූර්ණ ස්තුතිය උද කරනවා. දෙදස් 2011 ජුනි 19 දා ආරම්භ කරපු හෙයියන්තුඩු තරුණ බෞද්ධ සමිතිය අද වෙනකොට ගමෙන් පන්සලටත් පන්සලෙන් ගමටත් කියන තේමාව යටතේ විශාල වැඩ කොටසක් නිර්මාණය කරගෙන යනවා. ඒ වගේම අපේ විහාර සංවර්ධන සමිතියටත් එවන් හෙයියන්තුඩු දහම් පහ හෙයියන්තුඩු සීපීදාසි දහම් පාසලටත් ඒ වගේම කුලගෙන සමිතියටත් විශාල ශක්තියක් අපේ හෙයියන්තුඩු තරුණ බෞද්ධ සමිතිය. ඒ වගේම අපේ ප්‍රධාන අපේ නායක ස්වාමින් වහන්සේ නිරන්තරයෙන්ම අපේ තරුණ බෞද්ධ සමිතියට අනුශාසකත්වය ලබා දෙමින් නායකත්වය ලබා දෙමින් මුළු සමස්ත ප්‍රදේශයටම විශාල ශක්තියක්. අද අපි ITN ගමයි පන්සලයි ඔබට සමීප කළේ ඓතිහාසික
හෙයියන්තුඩුව පුරාණ විහාරස්ථානයේ ඉඳලා දෙවන රාජසිංහ රජයුගයේ දක්වා ඉතා දිගු ඉතිහාසයකට උරුමකම් කියන මේ පින්බිම රාජකීයන්ගේ නොමද අනුග්‍රහය ලැබමින් වර්තමානයේ විවිධ මන්පෙත් ඔස්සේ ශාසනයේ චිරස්ථිතිය උදෙසා මහා වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වන පුදබිමක් බවට පත් වෙලා තිබෙනවා. එවැනි පින්බිමක අසිරිය ඔබට සමීප කරන අදහසින් අපි සමුගෙන යන්නේ දහමේ සැබෑ අරුත ඔබේ ජීවිතයට දැනෙන දවසක් ප්‍රාර්ථනා කරමි.